මේක කරන්න ඕනේ කියන එක ආයෙමත් චුට්ටක් මතක් කරන්න මම කියන්නේ. ඔයගොල්ලෝ ඇයි මේක ඒ ලෙවල් දැන් අර සමහර කියන්නේ මුලදි පටන් ගත්ත උනන්දුව දැන් නෑ. දැන් වැඩ අවුල් වෙලා තමන් ගැන තියෙන විශ්වාසය බිඳ වැටලා කවුරුත් ඔයාව විශ්වාස කරන්නෙත් නෑ. ගෙවල් වලුත් බැනුම් අහගෙන ඔයාලටත් ඔයා ගැන පොඩි කරකිරීමක් එක්ක එහෙම යන එහෙම පිරිසක් ඉන්නවා. මං නිකන් මතක් කරන්නේ. ඔයාලා මේක කළ යුත්තේ ඇයි කියලා. පළවෙනි එක ඔයාලා පටන් ගත්ත විදිහක් තියෙනවා. ඔයාලට ඕන වුණ දෙයක් තියෙනවා. අර මගදී හම්බුණ විවිධාකාර ඩිස්ට්‍රැක්ෂන්ස් නිසා ඔයාලටම සමහරක් වෙලාවට අමතක වෙලා ඇති ඇයි ඔයාලා මේක පටන් ගත්තේ කියලා. ඒක ආයෙ මතක් කරගන්න. උඹලට මහ ලොකු හීන එක්ක මේක පටන් ගත්තේ. ලොකු දේවල් කරන්න ඕන වුණේ. හැබැයි ටික කාලයක් යනකොට අර ඒ වයස් සීමාවේ හම්බෙන තාවකාලික අර නතර වෙන පොඩි පොඩි ක්ෂණික චූන් ටිකක් ඇතුලේ ඕගොල්ලෝ හිර වුණා සමහර. ඒතර එව්වා තමයි මාර දේ වගේ දකින්න පටන් ගත්තා. එව්වා පස්සෙන් පන්නන්න පටන් ගත්තා. ඇත්තටම මාර දේ අමතක වුණා. ගොඩක් එවුන්ට ඒක වෙනවා. ඒක තමයි ගොඩක් එවුන්ට ඇත්තටම මාර දේට යන්න බැරි. කීප දෙනෙකුට විතරක් යන්න පුළුවන් වෙන්නේ. ඒ ඩිසිප්ලින් එක තමන් නෑ මගේ වැඩේ අරක මං ඒකට යන්න ඕනේ. ඒක වෙන කාටවත් කරන්න බෑ නේ ළමයි. ඒ ඩිසිප්ලින් එක ඔයා තමයි හදා ගන්න ඕනේ. ඒක වෙන කාටවත් හදන්න බෑ.